ආයුබෝවන් කියලා පිළිගන්නවා නිම්සර ගේමින් YouTube channel එකට ඔයාලා හැමෝම. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ලංකාවේ කොල්ලෙක් හදපු සුපිරිම සුපිරි අලුත්ම ගේම් එක. ඉතින් මේ ගේම් එක සුපිරිම සුපිරි බස් ගේම් එකක්. ඉතින් මේ ගේම් එකට ලංකාවේ සිටිස් ඇඩ් වෙනවා. ඉතින් ලංකාවේ ගේම් එක ලංකාවේ කොල්ලෙක් හදන ගේම් එකක්. ඉතින් මේ ගේම් එක සුපිරිම ගේම් එකක් වෙයි. ඉතින් යාළුවනේ මේ ගේම් එකේ ඉස්සරහා ඒ කියන්නේ ජනවාරි මාසේ අපිට ගේම් එක ප්ලේ කරන්න හැකි තත්ත්වයට හදලා ගේම් එක රිලීස් කරනවා කියලා කිව්වා. ඉතින් මේ ගේම් එක මාරම සුපිරිම ගේම් එකක්. ඉතින් මේ ගේම් එකේ පළවෙනි වර්ෂන් එකට ගාල්ල, මාතර සහ කොළඹ කියන සිටිස් ටික ඇඩ් වෙනවා කියලා කියනවා. ඒ වගේම මේකෙට තවත් එක එක දේවල් ගොඩක් ඇඩ් වෙනවා. ඉතින් ඒ වගේම යාළුවනේ මේකේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ ප්ලේ කරන්න කලින් ඉන්ටර්ෆේස් එක. ඉතින් මේ ගැරේජ් එකට ගියාට පස්සේ අපිට ස්කින් දාගන්නත් පුළුවන්. ඉන්දුනීසියාවේ මියුසික් දාන්නත් අපිට පුළුවන්. ඒ වගේම මේ වගේ කස්ටමයිස් කරගන්න අපිට අයිටම් මොඩිෆයි කරන්න පුළුවන් බස් එක. ඉතින් මාර විදිහට මේ අයිටම්ස් අපේ ගේම් එක ඩෙවලොප් කරන කෙනා කියනවා මේ අයිටම්ස් පළවෙනි වර්ෂන් එකේදී නොමිලේ දාගන්න පුළුවන්. දෙවෙනි වර්ෂන් එකට කියන්නේ ඉදිරි වර්ෂන් වලදී මේක බයි කරලා ආට බස් එකට දාගන්න හැකි විදිහට තමයි හදනවා කියන්නේ. ඉතින් මේ ගේම් එකත් සුපිරියක්. ඉතින් මෙයාගේ චැනල් එකටත් ගිහිල්ලා මෙයාට සපෝට් එකක් දෙන්න සබ්ස්ක්‍රයිබ් කරලා. ඉතින් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් මෙයාගේ චැනල් එකේ වීඩියෝ එකක්. ඒ වීඩියෝ එකෙන් ගිහිල්ලා ඔයාලට මෙයාගේ චැනල් එකට ගිහිල්ලා චැනල් එකත් එක්ක එකතු වෙලා අප්ඩේට්ස් එන දවස වගේ සහ ගේම් එක එන දවස බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ කොළඹ නෙමෙයි ගාල්ල සිටි එක. ඉතින් ගාල්ල සිටි එක මාර ලස්සන විදිහට ඩෙවලොප් කරලා තියෙනවා. මාර ලස්සනයි. ඉතින් තාම ඩෙවලොප් වෙන ගමන් තියෙන ගේම් එක. ඉතින් තාම මේ අයි කියන්නේ එහෙම තාම හදන ගමන් තියෙන. ඉතින් ලංකාවේ පළවෙනි වතාවට අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ මං මේ පෙන්වන තැනින් අර ඉන්දුනීසියා එකේ වගේ සින්දු දා ගන්නවා. ඒ ෆෝන් එකේ තියෙනවා MP3 විදිහට ඩවුන්ලෝඩ් කරගන්න සින්දු. ඔයාලට මෙන්න මේ ගේම් එකේ ඔයාලට සින්දු දාගෙනම ඒ ගේම් එකේ මයික් එක නැද්දිත් අපිට සින්දු දාගෙන යන්න පුළුවන්. ඉතින් මේකේ නෝමල් අපිට බස් පාරේ යනවා. ඉතින් ඒ වගේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තාම ඩේ මොඩ් එකක් විතරයි තියෙන්නේ. නයිට් එක තාම නයිට් මොඩ් එක ඉදිරි අප්ඩේට් වලදී දෙනවා කියලා මෙයා කියනවා. ඉතින් ඒක නිසා ඉතින් මේ ගේම් එක ජනවාරි මාසේ රිලීස් වෙනවා කියලා බලාපොරොත්තුවක් තියාගන්න අපිට පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ගාල්ල සිටි එක. ඉතින් ඒ වගේම ගාල්ල, මාතර, කොළඹ කියන සිටිස් තුනම අපිට මේ ගේම් එකේ අපිට පළවෙනි වර්ෂන් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරි ගේම් එකක් අපිට ඔයාලට 2GB RAM එක තියෙන ෆෝන් එක වුණත් කිසිම ලැග් එකක් නැතුව ප්ලේ කරගන්න පුළුවන් කියලා එයා කලින් වීඩියෝස් වල දාලා තියෙනවා. චැනල් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. එයා වීඩියෝ එකක් දාලා තියෙන 2GB RAM එකේ ප්ලේ කරනවා ගේම් එක. ඉතින් මේකේ ඒ සිටිස් ඒ කියන්නේ තුනට අමතරව හයිවේ එකක්, හයිවේ එක හදනවා කියන්නේ එයාට හයිවේ එක ඇතුළට යද්දි සල්ලි ගෙවලා හයිවේ එකට යන්න පුළුවන් විදියට හදනවා කියලා. ඉතින් ඒ වගේ සුපිරිම සුපිරි තාම මේ ගේම් එක ඩෙවලොප් වෙමින් පවතින. ඉතින් සුපිරියට ගේම් එක හදලා තියෙනවා. මාර ලස්සනයි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ අපිට ගොඩාක් දේවල් බලා ගන්න පුළුවන්. ලංකාවේ සුපිරි ගේම් එකක් ලංකාවේ අංක එක වෙන්නත් පුළුවන් වෙයි. ඉතින් අපිට බස් පිස්සොන්ට සුපිරිම ගේම් එකක් මේ කොල්ල අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මේ ගේම් එක එකතු වෙලා ඉන්න අපේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා මෙයාගේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් බෙල් නොටිෆිකේෂන් කරලා ඕල් ප්‍රෙස් කරලා තියාගත්තොත් වීඩියෝ එක දාපු ගමන් බලා ගන්න පුළුවන්. එහෙනම් අපි යමු අප්ඩේට් අපිට මේ බස් එකේ මොඩිෆයි පාර්ට්ස් ටික බලන්න. හරි ඉතින් මේ විදියට අපේ මොඩිෆයි පාර්ට්ස් ඉතින් අපිට මේ විදියට මොඩිෆයි පාර්ට්ස් ටික බලා ගන්න පුළුවන්. මේ ගේම් එක අපිට මොඩිෆයි කරගන්න පුළුවන් මොබයිල් එකක්. මේ ගේම් එක මොබයිල් ගේම් එකක්, PC වලට නෑ. ඉතින් මේ ගේම් එක ලංකාවේ කොල්ලෙක් හදන ඉතින් සුපිරිම බස් ගේම් එකක්. ඉතින් යාළුවනේ ඉතින් මේ ගේම් එකත් දැනට ලංකාවේ දැන් හදලා තියෙන, ඒ කියන්නේ Play Store එකට දාලා තියෙන ගේම්ස් තියෙනවා. ඒ කියන්නේ ඒ කියන්නේ Play Store එකට දාලා තියෙන Driving Simulator ශ්‍රී ලංකා, ඊට පස්සේ බස් සිමුලේටර් ශ්‍රී ලංකා ද කොහෙද. ඉතින් මේකේ නම මම වීඩියෝ එකෙත් දාන්න. මේ ගේම් එකත් මාරම ලුක් එකක් තියෙන මාරම ලස්සනක් තියෙන ගේම් එකක්. ඉතින් මේකේ මේ වගේ ලෙඩර්ස් ටික, ස්පොයිලර්ස් ටික, සන් කැප් ටික, බම්පර් ටික, ඔය වගේ ගොඩක් දේවල් අපිට මොඩිෆයි එකේ ගොඩක් ස්පොයිලර්ස්, ලෙඩර්ස් ඉතින් මේ තියෙන විදිහට බලා ගන්න පුළුවන්. ඉතින්. ගොඩක් හොඳට ඩිවෙලොප් වෙමින් පවතින සුපිරි ගේම් එකක්. ඉතින් ඔයාටත් අපිටත් ඉදිරියට ගේම් ප්ලේ දෙන්න පුළුවන් වෙයි කියලා ඒවා තියෙනවා. ඉතින් සුපිරි ගේම් එකක්. එහෙනම් තවත් සුපිරිම සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. ඔයාලට සුබ දවසක්.